Hi guys, welcome back to our channel. ඉතින් අද අපේ travel vlog එක වෙන්නේ දිවාගුහාව. දිවාගුහාව පිහිටලා තියෙන්නේ රත්නපුර දිස්ත්‍රික්කේ. වාහනේ පාක් කරලා කිලෝමීටරයක් විතර යන්න තියෙනවා දිවාගුහාවට පයින්. ඇත්තට මේ යන්න තියෙන පාරේදී කඩවල් දෙපැත්තෙන් තමයි යන්න තියෙන්නේ. පාඩි 1000ක් විතර තියෙනවා ඇත්තටම දිවාගුහාවට යන්න. ඇත්තට මේ දිවාගුහා කියන්නේ ඓතිහාසික වැදගත්කමකින් යුක්ත ස්ථානයක්. ඒ ගැන කියනවා නම් බුදුහාමුදුරුවෝ තුන්වෙනි පාරට කැලණියට වැඩම කරපු වෙලාවේ සුමන සම්මානදේවියෝ බුදුහාමුදුරුවන්ගේ බණ අහලා පැහැදිලා බුදුන් වහන්සේගෙන් ඉල්ලලා තියෙන පුද සත්කාර කරන වස්තුවක්. ඒ ඇරයුම පිළිගෙන සිරිපාදයට වැඩම කොට වම් පාදය පුද සත්කාර කරන සලකුණක් විදිහට ලබා දීලා තියෙනවා. ඊට පස්සේ සුමන සමන්දේවියෝ ආරාධනා කරලා තියෙනවා දවල් කාලේ තමන්ගේ නිවහනට ඇවිත් වැඩ වාසය කරන්න කියලා. එතකොට සුමන සමන්දේවියන්ගේ නිවහන වෙලා තියෙන්නේ මේ දිවාගුහාව තමයි. ඉස්සර මේ ලෙනට නම තිබිලා තියෙන්නේ බටතොට ලෙන කියලා. පසුව බුදුන් දහවල් කාලේ වැඩවිසූ නිසා දිවාගුහාව යන නම ලැබිලා තියෙනවා. පොළොන්නරුව නිශ්ශංකමල්ල රජතුමා දිවාගුහාව සොයාගෙන විහාරයක් විදිහට ප්‍රතිසංස්කරණය කළ තියෙනවා. මේ විහාරය සකස් කරන් පිළිසකර කරන්න ඇවිල්ලා තියෙනවා සෙබළු සහ ස්ත්‍රීන් කිහිප දෙනෙක්. ඒ ආපු සෙබළෙක් අතින් විහාර ප්‍රතිසංස්කරණය කරන්න ආපු ගැහැණු කෙනෙක් දූෂණයට ලක් වෙලා දිවාගුහාව ඇතුළේදී මැරිලා තියෙනවා. ඒ ගැහැණු කෙනාගේ නම තමයි රත්නමාලි කියන්නේ. මේ ගැහැණු කෙනා ඇත්තට මැරලා තියෙන්නේ වෛරයෙන්. වෛරයෙන් මැරිච්ච හින්දා මෙයා යක්ෂණියක් බවට පත් වෙලා තියෙනවා. ඒ යක්ෂණියගේ නම තමයි ඛණ්ඩවී යක්ෂණිය කියන්නේ. එයා ගොඩක් බල සම්පන්න යක්ෂණියක් කියලා කියනවා. ඉතින් මෙයාගේ මේ බල සම්පන්නකම හින්දාම අවුරුදු 770ක් වගේ කාලයක් ඉඳන්ම මේ දිවාගුහාව වහගෙන ඉඳලා තියෙනවා. කිසිම කෙනෙකුගේ වන්දනාවට පාත්‍ර නොවූ මේ දිවාගුහාව 1995 දී වැලිගල මහත්තයා මේ විහාරය පරීක්ෂා කරලා තියෙනවා. පසුව ආනන්ද මෛත්‍රී හාමුදුරුවෝ වඩම්මවා නිරීක්ෂණය කොට ආනන්ද හිමි සාධක සහිතව තහවුරු කරලා තියෙනවා මේ තමයි දිවාගුහාව කියලා. දිවාගුහාව විතරයි නැගෙනහිර පැත්තට බුදුහාමුදුරන්ගේ පාද පිළිලා තියෙන්නේ. සිරිපාද කන්දක් තියෙන නැගෙනහිරට හින්දායි බුදුහාමුදුරන්ගේ පාද නැගෙනහිර දිශාවට පිටලා තියෙන්නේ. ආනන්ද හිමි සමග පැමිණි දායකාවකට මේ යක්ෂණී ආරූඪ වෙලා ආනන්ද හිමි විමසලා තියෙනවා ඔබතුමියට මේ ආත්මයෙන් මිදෙන්න මොනවද ඕනි කියලා. පින් තමයි ඕනි කියලා ඒ යක්ෂණී කියලා තියෙනවා. පසුව ආනන්ද හිමි දානයක් දීලා ඇගේ නමින් ඇටපිරිකරක් බුදු හිමිට පූජා කරලා තියෙනවා. අදටත් ඒ අටපිරිකර බුදු හිමියන්ගේ සිරිපත්වල තුල තැන්පත් කරලා තියෙනවා. අදට ඕගලන්ට දිවාගුහාවට ගියොත් අනිවාර්යයෙන්ම මේ අටපිරිකර බලා ගන්න පුළුවන්. ඇත්තටම දිවාගුහාව විලක් මැද්දේ ගෙම්බෙක්ගේ ප්‍රතිමාවක් තියෙනවා. ඒකේ පුරාවෘත්ත කතාව මෙහෙමයි.
වැලිකල මහත්තයා පිරිසිදු කිරීමට පිරිසක් සමග ඇවිල්ලා තියෙනවා මේ දිවාගුහාවට. ඒ පිරිස අතින් එක ගෙම්බෙක් මැරිලා තියෙනවා. ඊට පස්සේ වැඩ කරපු අයට උණ හැදිලා තියෙනවා. ඒ උණ හොඳ කරන්න බැරි දරුණු මාරාන්තික උණක් වෙලා තියෙනවා. ඉතින් මේ ගෙම්බෙක් මැරිච්ච හින්දා තමයි අර පිරිසට උණ හැදිලා තියෙන්නේ. ඉතින් ආනන්ද මෛත්‍රී හාමුදුරු උපදෙස් දීලා තියෙනවා මේ විලේ ගෙම්බෙක් ඉදි කරලා පුද සත්කාර කරන්න කියලා. ඒ කියන්නේ පඳුරු දාලා නිරෝගී සුවය ප්‍රාර්ථනා කරන්න කියලා. ඉතින් අපිත් මේ විලට කාසියක් දාලා නිරෝගී සුවය ප්‍රාර්ථනා කරමු. ඉතින් ඇත්තටම මේ ගුහාව ඇතුළේ මාරම සිසිලයි මාරම කූල්. අපි අර ළඟ පේන ලින්නෙන් වතුර පිව්වා. ඒ වතුරත් මාරම කූල්. එතන හිතා ගන්න බෑ මේ වගේ ගලකින් වතුර එන්නේ කොහොමද කියලා. ඉතින් guys අදට අපි මෙතනින් travel video එක ඉවර කරනවා. Thank you for watching. තවත් වීඩියෝ එකකින් හම්බෙමු.